අද මම කතා කරන්නේ database management question set එකේ 49 වෙනි question එක ගැන. ඉතින් මේකේ තියෙන Sunweb school එකේ අපිට software එකක් හදනවා. ඒක database එක අපි තමයි develop කරගෙන යන්නේ. ඉතින් මේකේ අපිට පළවෙනි ප්‍රශ්නේ හැටියට කියලා තියෙනවා the school enters the data after installing this software. All school information is include this software. The principal of the school informed us that the software had to be removed and reinstalled due to a virus in the computer. Imagine that you have chosen yourself for that here. You can see that the database has to be backup. To create a backup file, select the C partition, use the runnable school db backup has the name of the backup file. Create the query backup query for this. අපිට කියනවා මේ ඉස්කෝලේ software එක install කරාට පස්සේ virus එකක් ඇවිල්ලා කියලා හිතලා අපිට මේකේ backup එකක් අපේ PC එකේ හදාගන්න කියලා අපි ඒකේ backup එකක් හදන්න වැඩි වෙන් කරමු. අපිට මේකට ඕන වෙනවා අපේ command prompt එකට ගිහිල්ලා අපිට මෙතනින් දෙන්න ඕනේ. අපිට මෙතනින් ඕන වෙනවා මේකට අපේ command prompt එකට ගිහිල්ලා අපිට මෙතනින් cd කියලා අපේ path එක දෙන්න පුළුවන්. C program file mysql server 8.0 pin කියලා. ඊට පස්සේ අපිට මේ විදිහට mysql server 8.0 pin එක ඇතුළට යන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතනින් කරන්න තියෙන්නේ mysql dump කියලා අපේ backup එක හදාගන්න mysql dump කියලා දීලා අපිට පුළුවන් මෙතනින් user එක root කියලා දෙන්න සහ අපේ මෙතනින් key කියලා දෙන්න පුළුවන්. ඊට පස්සේ අපිට අපේ run beam school db කියලා දෙන්න ඕනේ. run beam school db කියලා දීලා අපිට පුළුවන් මෙතනින් මේ විදිහට සිම්බල් එකක් දීලා අපිට පුළුවන් මෙතනින් අපේ පාත් එක දෙන්න. පාත් එක මම D එකට දෙන්නම්. මේ විදිහට D එකට දීලා අපේ D එකට දීලා මෙතනින් අපි දෙන්න ඕනේ අපේ නම රන්න බීම නම තියෙන්නේ රන්න බීම school db backup.sql කියලා අපි දෙන්න ඕනේ. ඊට පස්සේ අපිට මේ query එක මෙතනින් execute කරගන්න ඕනේ. එතකොට අපිට මෙතනින් password එක ඉල්ලනවා අපේ. ඊට පස්සේ අපිට පුළුවන් අපේ password එක මේ විදිහට දෙන්න. ඊට පස්සේ අපිට මෙතනින් අපේ backup file එක හදාගන්න පුළුවන්. අපි බලමු backup file එක හැදෙනවද කියලා. මම හදාගත්තේ D එකේ. D එකේ මෙහෙම යනකොට අපිට මෙතනින් අපේ backup file එක මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ විදිහට තමයි අපේ question set එකේ 49 වෙනි question එක